Hello, ඉතින් කොහොමද ඔයාලට? අද මම එක්කන් යනවා ඕගොල්ලන්ට නිව්සීලන්ත වල තියෙන තවත් එක ස්පෙෂල් ප්ලේස් එකකට. නිව්සීලන්ත එන්න ඉන්න, නිව්සීලන්ත ඇවිල්ලා ඉන්න හැමෝම දැනගත යුතු තැනක් තමයි. ඒ තමයි මෞරි කල්චර් එක. ඉතින් මෞරි අය කියන්නේ මේ නිව්සීලන්ත වලට ගොඩක් වෙලාවට අයිතිවාසිකම් කියන අය. ඉතින් මෞරි අයගේ කල්චර් එක ගැන, ඒගොල්ලොන්ගේ විස්තර, ඒ වගේ දේවල් ටිකක් දැනගන්න තමයි අද අපි රොටරුවා වල තියෙන මේ මෞරි විලේජ් එකට යන්න හිතුවේ. ඉතින් මේක ගොඩාක් කල් ඉඳලා තිබ්බ ප්ලෑන් එකක්. ඇත්තටම හැමදාම රොටරුවා වලින් යනකොට බලන්න ඕනි කියලා මිස් වෙච්ච එකක්. ඉතින් අවුරුදු 12ක්ම ගියා මට මෞරි කල්චර් එක ගැන දැනගන්න, ඒක එක්ස්ප්ලෝර් කරගන්න, ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මගේත් ෆස්ට් ටයිම්, ඕගොල්ලොන්ගේත් ෆස්ට් ටයිම් වෙයි කියලා හිතනවා. ඉතින් එකතු වෙලා ඉන්න කොහොමද විස්තර කියලා දැනගන්න. And it's going to start just outside my double doors here, okay? Yeah. It's going to start at 1 and it's going to end at 20. When it ends at 20, you just make your way back out. But with this tour, it's our most popular, voted top 50 places in the world to visit. You get complimentary cooked vegetables in here that you get to try, corn on the cob. You get to go up and see the guys, and that's all I'm going to tell you, okay? I'll let you experience the rest while you're out on that tour so you get a bit of fun. Sure, all right. So you've still got... ඇවිල්ලා ඉන්නේ මෞරි විලේජ් එක ඇතුළට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලස්සන ග්ලෝ වෝම්ස් විදිහට හදලා තියෙනවා. ඉතින් මෙතන මට මතක විදිහට $49ක් ටිකට් එක. මේකේ ගයිඩඩ් ටුවර් එකක් තියෙන්නේ. ඉතින් 11ට අපි බුක් කළා. ඉතින් දැන් 10:00මාරයි. තව පැය භාගයක් ඉන්න තියෙනවා. අවුරුදු 5ට අඩු බබාලට ෆ්‍රී. පහෙන් පස්සේ වෙනම charge එකක්. ඊට පස්සේ ඇඩල්ට්ස් ලට වෙනම 40 ගාණයි. ඉතින් අපි අපේ ටුවර් එක පටන් ගන්න තමයි මෙතන ඉන්නේ. මේක තියෙන රොටරුවා වල. මෙතන මෞරි විලේජස් දෙකක් තියෙනවා. අපි ඇවිල්ලා ඉන්නේ ෆකරේවරේවා කියන තැනට. මෙහි WH කියන්නේ ෆා කියලා තමයි ඒක ප්‍රොනවුන්ස් කරන්නේ. ඉතින් දැන් ටුවර් එක පටන් ගන්නකන් ඉන්නේ. අද ඇතුලේ ටංගි එකක් තියෙනවා. ටංගි කියන්නේ ෆියුනරල් එකක්. ඉතින් ෆියුනරල් එකක් කියන්නේ ඉතින් අපිට කිව්වා ඒ කළු ඇඳන් ඉන්න අය රෙකෝඩ් කරන්න, ෆොටෝ ගන්න එපා කියලා. මොකද ඒක ප්‍රයිවට් ඒගොල්ලෝ තියෙන ෆන්ක්ෂන් එකක් නේ. ඉතින් බලමු ගිහිල්ලා මමත් ෆස්ට් ටයිම් තමයි අවුරුදු 12ක් ඇවිල්ලා මෞරි විලේජ් එකක් ඇත්තටම හැමදාම ස්කිප් කර කර පස්සේ බලනවා කිය හිටියේ. ඉතින් මේක මං හිතුවා මේ පාර බලනවා කියලා. ඉතින් මෙතන වෙනම ඇවිල්ලා ඇඩ්මිනිස්ට්‍රේෂන් එකක් තියෙනවා වෙනම. බෑන්ඩ් එකක් අරගෙන ඊට පස්සේ ඇතුල් වෙන්න ඕනේ. ඉතින් බලමු ගිහිල්ලා මගේ ෆස්ට් ටයිම් එක ඒගොල්ලෝ number 1 to 20 එක නම්බර් කරලා මැප් එකක් දුන්නා. ඒකෙන් අපි ගයිඩඩ් ටුවර් එකක් එක්කෙනෙක් එක්කන් යනවා. මැදදී ෆුඩ් සර්ව් කරන ඔය වගේ පැයක ටුවර් එකක්. බලමු ගිහිල්ලා කොහොම වෙද්දන ඇවිදින්න තියෙනවා සෑහෙන. ඉතින් ඒ කවුරු හරි එන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් වෝකින් ෂූස් දාගෙන එන්න, රෙඩි පිට එන්න ඇවිදින්න. බබාලට පුළුවන් නම් ස්ට්‍රෝලර්ස් අරන් එන්න, බඩාගෙන යනවා නම් ඒකත් එහෙමයි. ඉතින් මෙතන පොඩි ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකක් වගේ තියෙනවා. බලමු. ඔක්කොම තියෙන්නේ එක එක ඒගොල්ලෝගේ හෑන්ඩ්මේඩ් ක්‍රාෆ්ට්ස් මේ වගේ තමයි ඒගොල්ලෝ පූජාවල් වලට, එතකොට ෆන්ක්ෂන්ස් වලට අඳින පොඩි නිකන් පැදුරක් වගේ එකක්. Tēnā koutou katoa, e nau mai haere mai ki te whakarewarewa. Ko tūturu te maunga, ko te puarenga, te awa, ko te aroa te waka, ko te aroa te iwi. Ko tūhaurangi me ngā tūwāhia oku hapu, ko te pākira te marae, ko te rau aroha te parekai. Ko tūparahaki here tini, tōku ingowa. Hello everybody and welcome to Whakarewarewa. You guys are able to... ඉතින් අපිට ඉන්ට්‍රෝ එකක් දුන්නා මොනවද මෞරි විලේජ් එකේ බලන්න පුළුවන්, මොන වගේ දේවල්ද මේ හැමදේම එක්කම අපිට වෙනම ගයිඩ්ස් ලා හිටියා අපිට මේ මෞරි කල්චර් එක ගැන එඩියුකේට් කරන්න. Inside the village. Our village name here is pronounced Te Whakarewarewa Tanga o Te Ope Taua Awahio. Translate to the uprising. ටුවර් එක දැන් පටන් අරන් තියෙන්නේ. මේක පැයක් විතරයි. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දුම් දානවා. මේ ඔක්කොම ඇක්ටිව්ස් ටීම්, ඒ කියන්නේ ඇක්ටිව් වෝල්කැනෝස් වලින් එන දුම. Hi.
බලාගෙන යන්න සම මේක ඇක්ටිව් වෝල්කැනෝ නේද? ඇක්ටිව් වෝල්කැනෝස් මේ ඔක්කොම සල්ෆර් තමයි ස්ටීම් එක එළියට එන්නේ. Our people love singing. ඔක්කොම ස්ටීම් එක Rotorua වලට ආවොත් ඔයගොල්ලෝ දකි සමහර ගෙවල් වල අයින් මේ ටාප් කියන්නේ වැටවල් වයින්නුත් මේ වගේ දුම යනවා. දැන් ඔයගොල්ලන්ට මේ පේන මේකට ඇත්තටම කිව්වොත් මේක oven එකක් වගේ. අපි දැන් ඉලෙක්ට්‍රික් oven උනාට ඒ දවස්වල Maori අය ඒ කාලේ ඇත්තටම කිව්වොත් අපේ මහියංගනේ ඉන්නේ අපේ වැඩි ජනතාව ඒ වගේ තමයි Maori අයත්. මොකද ඒගොල්ලොන්ගේ ඒ සිස්ටම් තිබිලා තියෙනවා කෑම උයා ගන්න, සතු මරන්න, ඒ හැම දෙයකම. ඉතින් මේ ඒගොල්ලොන්ගේ තියෙන oven එක කිව්වොත් හරි. මේකේ තමයි ඒගොල්ලෝ මස් තඹ ගන්නෙ, එළවලු තඹ ගන්නෙ, ස්ටීම් පුඩින් හදාගන්නේ මේකේ ලේයර්ස් විදිහට කෑම තියලා ඊට පස්සේ මේක 100 සෙල්සියස් වලට දැනට රත් වෙලා තියෙන. මේකේ ඔය පියන වගේ තියෙන එක උඩින් තියලා ඊට පස්සේ පෑ දෙකමාරක් ඒ විදිහට තැම්බෙන්න තියලා තමයි ඒගොල්ලෝ කෑම ගන්න. ඉතින් මේක කියන්න ඕනේ මේ කෑම වලට කිසිම ෆ්ලේවර් එකක් මේගොල්ලෝ ඇඩ් කරන්නේ නැහැ. Maori අය ලුණු, මිරිස්, ගම්බිරිස් කිසිම දෙයක් ඇඩ් කරන්නේ නැහැ. ඒගොල්ලෝ අර ඒ කෑම වල රසය තමයි එන්ජොයි කරන්නේ. Only pertaining to the hot water, so don't fall into the hot water, it's too hot. Okay, people, the New Zealand scientists come to our village, come to our Rahui once a month. The New Zealand Geological ඉතින් මෙතනදී ආ කියලා දෙන්නේ අපිට කොහොමද ඒගොල්ලෝගේ කුකින් ඒ කාලේ සිද්ධ වුනේ. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ මේ වගේ thermal pools යොදාගෙන තමයි ඒගොල්ලෝගේ එළවලු තඹ ගත්තේ. ඒවයි විටමින්ස්, මිනරල්ස් ඇඟට හොඳයි. හන්දි අමාරු වලට, ආතරයිටිස් වලට. අපි දැන් ඇවිල්ලා ඉන්න විලේජ් එක ඇතුළට මේ එතන තමයි ඒගොල්ලෝගේ කෑම හදන හැටි. Okay, people, our Maori map of geothermal in this part of New Zealand, it starts from under the ground. ඊට පස්සේ අපිට මෙතන කෝන් වගේක් හදලා ඒ වෙලාවේ උතන වතුරේ තැම්බෙන්න දාලා තිබ්බ කෝන් එළියට අරගෙන දුන්නා. ඉතින් ගොඩක් වෙලාවට Maori අයගේ කෑම බීම වෙනම විකුණන්නක් තියෙනවා. ඒ වගේම මේ අද මම ෆස්ට් ටයිම් ඇත්තටම දැක්කේ මේ විදිහට තැනකින් තමයි ඒගොල්ලෝ ඉස්සර කෑම උයාගෙන කාලා තියෙන්නේ කියන එක. ඉතින් Maoriයාගේ ෆුඩ් වලට කියන්නේ කායි කියලා. දැන් අපිට කෝන් දුන්නා. ඉතින් ඒගොල්ලෝ කොහොමද මෙතන ෆුඩ් හදන හංගි තමයි ඒගොල්ලෝ හදන්නේ. ඒ කියන්නේ මේ ස්ටීම් තියෙන තැන්වල යට ලේයර්ස් විදිහට මස් වර්ග, එළවලු වර්ග දාලා ස්ටීම් පුඩින් ඒ විදිහට හදන්නේ. ඉතින් අපිට ඒක ගැන කියලා දුන්නා. පෑ දෙකමාරක් විතර යද්දි ඔක්කොම තැම්බිලා එනවා. ටික අපි ඉස්සරහට යනවා. කෝන් දුන්නා. අමුතු ෆ්ලේවර් එකක් තියෙනවා. මෙතන මිනරල්ස් එකතු වෙලා ඒගොල්ලෝ වතුරෙන් තමයි හොට් පූල් එකකට ඇතුළට මේ කෝන් දාලා තම්බලා දුන්නේ. හරි අමුතු එක්ස්පීරියන්ස් එකක්. ඉස්සරහට යනවා. හැමදේම බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ Rotorua වල තියෙන ස්පෙෂල් දෙයක් තමයි මේක ගොඩක් ජියෝතර්මල්. ඒ කියන්නේ මේ වගේ උණු වතුර තර්මල් පූල්ස් තියෙන ප්‍රදේශයක් තමයි Rotorua කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති පිටිපස්සේ මේ දුම් දානවා. ඉතින් එක එක ඔය තියෙන තර්මල් පූල්ස් එක එක ටෙම්පරේචර්ස් වල එකක් 40 100 80 ඔය විදිහට තියෙනවා. ඉතින් මේගොල්ලෝ මේ තර්මල් පූල්ස් යොදාගෙන වෙදර් එකත් ගෙස් කරලා තියෙන. ඒ කියන්නේ වෝටර් ලෙවල් එක අනුව දැන් පායනවාද, අද හොඳට පායනවාද, වහින්න තියෙනවද, මේ හැමදේම ගෙස් කරලා තියෙනවා. ඉතින් මෙතනදී එක එක තර්මල් පූල් එකකින් පූල් එකට වෙනස්කම් තියෙනවා. ටෙම්පරේචර් එක, ඒක පිහිටලා තියෙන විදිය, ඒවයි ඇක්සිඩන්ට් වෙලා තියෙනවා, ළමයි නානකොට ඇදගෙන ගිහිල්ලා තියෙනවා. ඒ වගේ ගොඩාක් දේවල් ඒගොල්ලෝ ෆේස් කරලා තියෙනවා. ඉතින් හිස්ටරි එකත් එක්කම එයා අපිට එඩියුකේට් කරා මොන වගේ තර්මල් පූල්ස්ද මේවා කියන එක ගැන. ඔගොල්ලෝ අනිවාර්යෙන් නිව්සීලන්ඩ් වල මං හිතන්නේ කරන්න ඕන ඇක්ටිවිටි එකක් මේ Rotorua වල මේ Maori Village එකක් බලන එක. මාර දැනුමක් හම්බෙනවා කියන්න බෑ ඒක වීඩියෝ එකකින්. අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න.
history is like දැන් අපි වෙක්කන් යනවා මෙතනින් Yeah, it's very value. සිටි එකක් වගේ පොඩියට ඒගොල්ලෝ හදලා තියෙනවා මෞරිය අයගේ කාවින්ග්ස් එක එක මේ වගේ ඩාන්සින් වලට අඳින ලස්සන ස්කර්ට්ස් වගේ දේවල් මේ හැම දෙයක්ම ෆ්ලැක්ස් නැත්තම් පං වර්ගයකින් තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ පං ඒගොල්ලෝ ගහ අරගෙන ඊට පස්සේ බෙල්ලගේ කට්ටෙන් තමයි පීරලා green, huh? මේ විදිහට අරගෙන ගොතලා හදලා තියෙන. ඉතින් ඒගොල්ලෝ ඒ දවස්වල ෆිෂිං රෝඩ්ස් ෆිෂිං නේට්ස් ඔය වගේ ගොඩාක් දේවල් හදපු දේවල් එයා කිව්වා. ඊට අමතරව කියන්න ඕනේ මෞරියත් ගොඩක් සීෆුඩ් ආහාරයට ගන්නා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති නිව්සීලන්ත වල තියෙන ක්‍රිස්මස් ට්‍රී එකක් රතු පාට. ඒගොල්ලෝ කිව්වේ ඒ කාලේ තමයි හොඳම සීෆුඩ් පළදාව ඒගොල්ලොන්ට ගන්න පුළුවන් කියලා. ඒ වගේම අනිත් දේ තමයි මෞරියයි ගොඩක් කැතලික් අය. ඉතින් දැන් නම් ඇන්ග්ලිකන් අනිත් ආගම්වලත් ඉන්නවා. නමුත් එයා කිව්වේ මැජොරිටි එක ඒ කාලේ මෞරියයි කැතලික්. ඉතින් ඒ වගේම ඒගොල්ලොන්ගේ ඇන්සෙස්ටර්ස්ලා ගැනත් ඒගොල්ලොන්ගේ ඒ කාලේ හිටිය කට්ටිය ගැන ඔය හැම දේ ගැනම මෙයා එඩියුකේට් කරා. ඉතින් පැයකට හොඳ එඩියුකේෂන් එකක් ගන්න පුළුවන්. ස්පෙෂලි අපි ජීවත් වෙන රටේ කල්චර් එක ඒගොල්ලොන්ගේ ඇඳුම් පැළඳුම් ඇවතුම් පැවතුම් මේ හැමදේම දැනගන්න හොඳම ටුවර් එකක් කියලා මං හිතුවා. අපි ඇත්තටම ගොඩක් කල් ගියා. නමුත් අද යන්න හම්බෙච්ච ගැන හරිම සතුටුයි. Thank you, people, for coming. Thank you. Thank you very much. Still Yes. traveling around the country. Just keep safe and take care. And I mean this one most sincerely. May God bless you all. May God keep you all safe and return you back to your families wherever you go. Thank you for coming. Thank you. ඉතින් තව චූටි දෙයක් ඇඩ් කරන්න ඕන. ඔයගොල්ලෝ Netflix එකේ ડોකියුමන්ටරි එකක් තියෙනවා නිව්සීලන්ත වල ෆකාරි නැත්තම් වයිට් අයිලන්ඩ් ඉරප්ෂන් එක ගැන කරපු. ඉතින් වෝල්කැනෝ එකක් ටුවරිස්ට්ලා ගිහිල්ලා ඉන්න වෙලාවෙ විපරුවා. ඉතින් ඒක ගැන ડોකියුමන්ටරි එකක් කරලා තියෙනවා. බලන්න ඒක හරිම ලස්සනයි. නිව්සීලන්ත වල ජියෝග්‍රැෆි නිව්සීලන්ත ගැන දැනගන්න පුළුවන් ඕගොල්ලොන්ට. තවදුරටත් මේ වයිට් අයිලන්ඩ් ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එක වැඩ කරන්නේ නැහැ. ඒක තනිකර අයින් කරලා දැම්මා මේ ඉන්සිඩන්ට් එකකින් පස්සේ 2019 වුණේ කොවිඩ් වලට කලින්. ඉතින් බලලා කියන්න ඕගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න ඕගොල්ලෝ බලලා තියෙනවා නම් නැත්නම් බලලා මොකද හිතුනේ කියලා. ඒකෙන් ඕගොල්ලන්ට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ තියෙනා වගේම තමයි ඒකෙත් ඇක්ටිව් දුම් දාන වෝල්කැනෝ එකක් ගැන තමයි කියන්නේ. අද ෆ්‍රයිඩේ දවසක් ඒ වුණාට මාර විදිහට සෙනග ඉන්නවා. මේකේ තව ටුවර් එකට පස්සේ තියෙනවා කල්චරල් ෂෝ එකක් බලන්න පුළුවන්. ලන්ච් ගන්න පුළුවන්. ඒ විදිහට තියෙන එක එක ප්‍රයිසස් වලට අපි ඇත්තටම ගොඩක් දේවල් බලන්න ආපු හින්දා අපි මේ ඒවා ගත්තේ නැහැ. අපි ගයිඩඩ් ටුවර් එක විතරයි ගත්තේ. හරිම ඉන්ෆෝමේටිව් ස්පෙෂලි මේ රටේ ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් කල්චර් එක ගැන දැනගන්න ඕනේ. ඒගොල්ලොන්ගේ දේවල් ඒවා අපි දැනගන්න ඕනේ මේ රටේ ජීවත් වෙන අය විදිහට. ඉතින් ඇත්තටම සතුටුයි අද මේකට එන්න හම්බෙච්ච ගැන. ඔයගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න. අපි දැන් යනවා මෙතනින් එළියට. ඊට පස්සේ අපිට තව තැනකට යන්න තියෙනවා. මේක අනිවාර්යෙන් බුක් කරලා එන්න. මොකද මෙතනට ඇවිල්ලා ටිකට්ස් ගන්න ගිහින් සමහරට හැරිලා යන්න වෙනවා. මොකද විතරක් දැන් සෙනග එනවා. කොවිඩ් වලින් පස්සේ ගොඩක් මේවා ආපහු අප් ඇන්ඩ් රනින් හින්දා කට්ටිය දැන් තමයි මේව බලන්න එන්නේ. ඉතින් රොටරුවා આવොත් අනිවාර්යෙන් විසිට් කරන්න ඕන ප්ලේස් එකකට මේක තියාගන්න. You can scan them. No. Hey, gila කියලා බයි. ඔය හිතගෙන නේ. Flower turtle. Turtle, carrot.